ඔන්න අදත් ආවා වීඩියෝ එකට. මේක තමයි මිලි 25 වෑල් සොකට්. එළිය පොට කියන්නේ අපි. මිලි 25 තුන් කාල අඟල් වලින් ගත්තා නම් තුන් කාලයි. බලන්න තුන් කාල මිලි 25 වෑල් සොකට්. අර ඉල්ලන්නේ කඩේට ගිහින් එළිය පොට බාගෙ දෙන්න, තුන් කාල දෙන්න, වතුර බට. මේක තමයි තුන් කාල සයිස් එක. මම කලින් දැම්ම භාගයක වීඩියෝ එකක් දාලා තිබ්බා. මේක තුන් කාල 25 මිලි. මගේ චැනල් එකට සබ්ස්ක්‍රයිබ් කරන්න, ලයික්, ෂෙයාර් කරන්න, කමෙන්ට් කරන්න. තවත් ගොඩාක් දේවල් තියෙනවා ඉගෙන ගන්න. දන්නේ නැති දෙයක් ඉගෙන ගනිමු.